අත්දැන පොදු සහතික පත්‍ර උසස් පෙළ විභාගය අරමුණු කරගෙන ගිණුම්කරණ සංකල්පනාත්මක රාමුව හා ගිණුම්කරණ සංකල්ප ආශ්‍රිතව න්‍යායාත්මක විග්‍රහයක් වගේම ඒ ආශ්‍රිත නිර්මාණාත්මක ප්‍රශ්න 250කට ආසන්න ප්‍රමාණයක් අන්තර්ගත පොතක් විදිහට ගිණුම්කරණ සංකල්ප හා සංකල්පනාත්මක රාමුව කියන මේ පොත හඳුන්වලා දෙන්න පුළුවන්. නව විෂය නිර්දේශයට අනුව මේ පොත රචනා කරන්නේ ධර්මසිරි ලියනවඩු මහතා විසින්. ඒ වගේම මේ පොත ප්‍රකාශයට පත් කරන්නේ නොලෙජ් බැංක් ආයතනය මගින්. පිටු 54කින් යුක්ත මේ පොතේ ශීර්ෂ පාඨ 4ක් යටතේ විෂය කරුණු අන්තර්ගත වෙලා තියෙනවා. ගිණුම්කරණ සංකල්ප හා සංකල්පනාත්මක රාමුව කියන ගිණුම්කරණයට අදාළ ඒකකය සම්බන්ධයෙන් ඔයාට ලැබෙන ඉහළ ගුණාත්මක භාවයකින් යුක්ත පොතක් විදිහට මේ පොත හඳුන්වලා දෙන්න පුළුවන්.